අද 12 වෙනිදා පෙබරවාරි 2026. දැන් තමයි ආවේ. ඔයාලා අර මට බැනලා තිබ්බේ මේක කොහෙන්ද ගෙනත් දාලාද හිඟන්නෙක්ද අරක මේක කියලා එතනම තමයි ඉන්නේ. නමුත් දැන් මේ මං ලැහැත්ති කරගත්තා හෙට මට තියෙන වැඩවලට ඕන උපකරණ ටික ලැහැත්ති කරගන්නට. මේ මට හෙට කරන්න තියෙන වැඩවලට මේ තක්කාලි ගැන වද වෙන්න එපා. මං තක්කාලි ටිකක් වැඩියෙන් කනවා. මේ අනික මේක වෙනම එකක්. පස්සේ කියන්න ඕන මං දිනපොත ලියලා නෑ මාස 6කින්වත්. පස්සේ මේ තියෙන දවසේ මං දිනපොත ලියන්න ඕන කියලා ගෙනාවා. නමුත් අද වෙනකන් ලිව්වේ නෑ. ඒක එහෙම තමයි. දැන් බලමු. අඩේ මේක හඳ කියන්න නම් බෑ. හරි අතාරින්න. මෙතනට හරියට හුළඟ මගේ කාඩ් පැක් දෙකක් තුනක් මෙතන උඩ තිබ්බා. ඔක්කොම හුළඟට ගිහිල්ලා. හරි. තව මේ දැන් හෙට මොකද වෙන්නේ කියලා මං මේකක් දෙන්නම් ඈ. එහෙනම් තිබ්බා. Good night.